අපි අද ඉන්නේ දෙවන හරස් වීදියේ අප්සරා සාරි සෙන්ටර් එකේ. ඉතින් මගේ වෙඩින් සාරි එක ගන්න තමයි ඇවිල්ලා ඉන්නේ. වෙඩින් සාරි එක ගන්න ආවට පස්සේ මම දැක්කා මේගොල්ලන්ගේ ලොකු වෙරයිටි එකක් තියෙනවා. ප්ලේන් සාරීස්, එතකොට බ්‍රයිඩල් සාරි වෙනම ගත්තාම ලෙහෙංගා, ඒ වගේම දැන් සාරි එකකට ලොකු ඉදමක් කරන්න බැරි කෙනෙක්ට මැටීරියල්ස් ගන්න පවා මෙතනින් තියෙනවා. අපි අතුලට ගිහිල්ලා බලමු තියෙන දේවල් මොනවද කියලා. ඉතින් ඔයාලට මේ සෙක්ෂන් එකට ආවහම ඔෆිස් වෙයාර්ස්, එතකොට හෑන්ඩ්ලූම් සාරි, කොටන් සාරි හැම දෙයක්ම තියෙනවා. ප්‍රයිස් රේන්ජ් එක ගත්තාම රුපියල් 1000 ඉඳලා 5000 වෙනකන් ඔයාලට මෙතනින් සාරි ගන්න පුළුවන්. මම දැන් මේ ඉන්න සෙක්ෂන් එකේ වෙඩින් සාරීස් තමයි තියෙන්නේ. ඉතින් ඔයගලන්ට ගොඩක් අඩුවට සාරි එකක් බලනවා නම් මෙතනින් ගන්න පුළුවන් රුපියල් 1000 ඉඳලා 5000 වෙනකන් මේ සෙක්ෂන් එකේ සාරීස් තියෙනවා. ඉතින් කවුරු හරි ප්ලේන් සාරීස් හොයනවා නම් ප්ලේන් සාරීස් වල ගොඩක් කලර්ස් තියෙනවා ඔයගලන්ට ගන්න. ඒ වගේම බතික් සාරි තියෙනවා, හෑන්ඩ්ලූම් සාරි තියෙනවා. ඉතින් මම බතික් සාරීස් කිහිපයකුත් පෙන්නන්නම්. ඊට පස්සේ ගොඩක් බලන්න නැතුව උඩට යමු. මොකද සාරි එක ගන්න ඕනේ ටිකක් වෙලාවත් පරක් වෙලා තියෙන නිසා. ඉතින් අපි දැන් යමු මැටීරියල්ස් බලන්න. ඉතින් මම පිටකොට වගේම තව ගොඩක් තැන් වලට ගියා මගේ සාරි එක බලන්න. ඒ වුණාට මට එක තැනකින්වත් මගේ හිතට සැටිස් වෙන විදිය සාරි එකක්වත් මැටීරියල්ස් වත් මට හම්බුනේ නැහැ ගොඩක් වෙලාවට. සමහර තැන් වල තිබුණා. ඒ වුණාට මට මෙතන තමයි ගොඩක් හිත ගියේ. මොකද අපිට ඕන විදිහකට තෝරලා ගන්න පුළුවන්. ඒ වගේම අර අපේ අතේ තියෙන විදිහට බජට් එකේ විදිහටත් මෙතනින් අපිට තෝරලා ගන්න පුළුවන්. මම මැටීරියල්ස් කීපයක් කරන් පෙන්නන්න. හෙවි ලේස්, එතකොට ෂිෆෝන්, බ්‍රොකේට්, නෙට්, ඒ වගේ ඕනම ෆැබ්‍රික් එකකින් අපිට ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මෙතන කස්ටමර් සර්විස් එක ගැන කතා කරොත් ගොඩක් හොඳ කස්ටමර් සර්විස් එකක් තියෙනවා. ඔයගලන්ට ආවොත් මෙතන තියෙන ලේස් මැටීරියල් බ්‍රයිඩල් හදන්න පුළුවන්, ෆ්‍රොක් හදන්න පුළුවන්. ලේස් heavy ලේස් එකක් තියෙනවා, normal තියෙනවා. සාමාන්‍යයෙන් 4000 ගණන් ඉඳන් 25000 වෙනකන් ලේස් තියෙනවා. බ්‍රයිඩල් හදන්නත් පුළුවන්, ෆ්‍රොක් හදන්න පුළුවන්. අනිත් එක බ්ලවුස් එකට ගන්නවා නම් බ්‍රොකේට් මැටීරියල් උත් තියෙනවා මෙතන. ආයි ජැකට් එකට ගන්නවා නේ. ජැකට් එකට. අය එතකොට අපිට පෙන්නන්නකෝ ෂිෆෝන් එකෙන් තියෙන ඒවා, නෙට් එකෙන් තියෙන ඒවා පොඩක්. මේ නෙට් ටික නේද? මේක ෂිෆෝන් එකෙන්. මේක ෂිෆෝන් එකේ තියෙනවා. මේක ෆුල් ක්‍රිස්ටල් එක තියෙනවා. ඒ වගේ කොහොමද ප්‍රයිස් යන්නේ? එකත් අර 6000 5000. හරි. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහනවා වෙඩින් එක ළඟයි, ෆැබ්‍රික් ගන්න තැනක් කියන්න, සාරි එක ගන්න තැනක් කියන්න කියලා. ඉතින් මට හිතුණා මෙතන පෙන්නන්න ඕනි කියලා. මොකද මමත් ගත්තට පස්සේ මට හිතුණා ඔයගලත් එක්කත් මේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කර ගන්න ඕනි කියලා. ඉතින් හොඳ ඩිස්කවුන්ටඩ් ප්‍රයිස් එකකට ඔයගලන්ට මෙතෙන්ට ආම් ගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයගලන්ට මෙතෙන්ට එන ලින්ක් එක දාලා තියන්නම්. මේ පෙටා පැත්තේ එනවනම් ඔයාලට ඇවිල්ලා බලන්න පුළුවන්. මෙහෙමයි ඔයගලන්ට මෙතෙන්ට ඇවිල්ලා කොච්චර බැලුවත් කවුරුත් එපා කියන්නේ නැහැ. ඒගොල්ලෝ අපිට තව අලුත් ඒවා ගෙනල්ලා පෙන්නනවා. ඉතින් සමහර තැන් වලට ගියාම අපි බලනවට කැමති නැහැනේ. ඒනට මෙයාලා එහෙම නැහැ. අපිට තව පෙන්නනවා. ඉතින් මම හිතුවා මේ සාරියකුත් පොඩ්ඩක් හැඳලා බලන්න ඕනේ කියලා. ඉතින් ඔයාලගේ ටැමිලි යාළුවෙක් එහෙම ඉන්නවා නම් එයාගේ වෙඩින් එකට යනවා නම් මේ වගේ එකක් හදලා බලන්න පුළුවන්. මොකද කියන්නේ මණිපුර සාරියක ගන්නවද? අරන් දෙන්න. රයිට් නේ අපි යන් අර පැත්තට. වෙඩින් සාරිස් බලන්න. ඉතින් පේනවානේ මට සාරි ගැන කියන්න තේරෙන්නේ නැහැ. මම අරයා කියන ඒවා තමයි මම දන්නේ. සෑහෙන ලොකු වේරියේෂන් එකක් තියෙනවා. ලක්ෂ ගණනක් සාරීස් තියෙනවා. එයාටත් තියෙනවා. ඕගලන්ට අර කියපු විදිහට රුපියල් 10000 ඉඳලා රුපියල් ලක්ෂ එකමාරටත් එහා පැත්ත වෙනකන් වේරියේෂන් ගොඩක් තියෙනවා. ඕගලන්ට ඕන තරම් try කරලා බලලා ඕගලන්ට ගන්න පුළුවන්. ඉතින් අපි දැන් යන්නේ වෙඩින් සාරීස් සෙක්ෂන් එකට. ඉතින් මේකට යන්න තමයි මෙයා පෙරම් පුරාගෙන ආවේ මෙතන. ඉතින් අද පොය දවසක් නිසා ගොඩක් සෙනඟ අඩුයි. මම ඊයේ මගේ යාළුවත් එක්ක ආවා. ඉතින් ගොඩක් සෙනඟ හිටියා. උගලන්ට ඉරිදා උදේ වරුවක වගේ එනවා නම් නිදහසේ තෝරලා බලන්න පුළුවන්. ඉතින් මෙතන රුපියල් 25000 ඉඳන් ලක්ෂ 4-5 වෙනකම්ම සාරීස් තියෙනවා. ඉතින් අර කිව්වා වගේ මේ ලොකු ප්‍රයිස් එකේ ඉඳන් අඩු ප්‍රයිස් එකට අපිට සාරීස් ගන්න පුළුවන්. ඔයාලට පේන නැති මේකේ heavy work එකක් තියෙන්නේ. බලමු තව මම ආස වෙච්ච සාරියක් තියෙනවා මම ඒකත් ඔයගලන්ට පෙන්නන්න. ඉතින් මෙන්න මේ සාරි එකට මම ගොඩාක් ආස වුණා. මේක දැන් මම කැන්ඩිය නදින නිසා මේක මම ගත්තේ නැහැ. මේක සාරි එකකට හරිම ලස්සනයි. මම ඇඳලා ඔයගලන්ට පෙන්නන්න.
ඉතින් හෝම් කමින් වලටත් මාරම ලස්සන සාරි තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. මේ බලන්නකෝ. හරිම ලස්සනයි ඒ සාරීස්.